අයිබෝන් හැමෝටම මම ටොප් වීඩියෝ පස් channel එකේ vindika. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Twitter account එකක් කොහොමද හදන්න කියලා. ඉතින් ඊට කලින් පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. ඒ මොනොත් එහෙම මම දාන මේ වගේ videos වාගේ ළඟටම notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපේ වැඩේ කොහොමද කරන්න කියලා. පළමුවෙන්ම ඔයාලා Twitter website එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට දෙකක් නම් වෙනවා දකුණු අත පැත්තේ උඩ තියෙනවා sign up කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන Twitter account එකේ name එක දෙන්න ඕනේ. මම මගේ channel එකේ නම මෙතෙන් දෙනවා. මෙතන ඔයාලගේ වැඩ කරන phone number එකක් දෙන්න. මෙතන 0.94 දුන්නා නම් හොඳයි. ඊළඟ මෙතන බර්ත්ඩේ එක දෙන්න. මෙතන ඒක තෝරන්න. මෙතන next කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේක ටික් බටන් එක ඒ විදිහටම තිබ්බේ. next කරන්න. next කරලා පස්සේ ඔයාලා දුන්න information හරිද කියලා මෙතන ගන්න. මෙතනින් sign up ක්ලික් කරන්න. phone එක verify කරන්න කියලා අහනවා. okay කරන්න. okay කරලා ඔයාලගේ phone එකට verification code එකක් ඇවිල්ලා තියෙයි ඒක දෙන්න. right code ආවා. මමගේ මෙතන verification code එක දෙන්න. right මෙතනින් next කරන්න. ඊට පස්සේ මෙතන password එකක් කියනවා ඔයාලට කොහොමද password එක මෙතන දෙන්න. මගේ password එක දුන්නා. ඊළඟ මෙතන ෆොටෝ එකක් ඇඩ් කරන්න කියනවා. මම මගේ ෆොටෝ එක මෙතෙන් ඇඩ් කරන්න. next click කරන්න. මෙතන ඔයාලගේ bio එක අහනවා. ඔයා මෙතන කැමති එකක් දෙන්න. මගේ channel එක නම දෙනවා. මෙතනින් ඔයාලා interest මොකද කියලා අහන්නේ business ද accounting ද මෙතන තමයි කැමති එකක් තෝරගන්න. මම මෙතනින් දෙන්නම් cricket ඕනේ. football ඕනේ. computer programming, web development, information securities, cyber securities, ටික දීලා මම passion දෙනවා. tattoos දෙන්නම්. fashion models, beauty ඉතින් next කරනවා. මේවා පස්සේ හදාගන්න පුළුවන් ඕන එකක්. දැන් මෙතනින් තියෙන ඔයාලට follow කරන්න කැමති කෙනෙක් මෙතනින් follow කරනවා. news first එක follow කරනවා. අද දිනනත් follow කරනවා. ගෝඨාභය රාජපක්ෂ follow කරනවා. Biru news follow කරනවා. right මම ඒ හතර දෙනා follow කරලා follow කියන එක කරනවා. මෙතනින් follow කරන්න කියලා දෙනවා. මම මෙතනින් notification දැම්මට අවශ්‍ය නැතිනම් skip now click කරනවා. click කරලා ඔයාලට දැක් ගන්න පුළුවන් මෙතන ඔයාලගේ Twitter ගිණුම් සාර්ථකව හදාගෙන ඉවරයි. දැන් මෙතනින් බලා ගන්න පුළුවන් අර ඔයාලා අතරින් suggest කරපු hero news එතකොට serious news අද දෙන්න හැම news එකම මෙතනින් ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තව මේකේ බලා ගන්න තියෙන්නේ දැන් දෙන profile කියලා. මෙතන ඔයාලට profile එක වෙනස් කරගන්න පුළුවන්. followers ලා මෙතනින් අලුතෙන් add කරන්න පුළුවන්. ගොඩක් දේවල් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. profile එක edit කරන්නත් පුළුවන්. මෙතනින් දාන්න පුළුවන් location එක website එක තියෙනවා. website එකේ හැමදේම දාලා මෙතනින් save click කරන්න පුළුවන්. මෙතනින් photo එක මාරු කරගන්න ඕන නම් මෙතන ගිහිල්ලා sorry
මෙතන ගිහිල්ලා ෆොටෝ එක මාරු කරගන්න පුළුවන්. ෆොටෝ එක මාරු කරගන්නත් මෙතනින් හැකියාව දීලා තියෙනවා. කැමති නම් ෆොටෝ එක මාරු කරන්න. මම මෙතන මගේ channel එකේ logo එක දාලා save කරනවා. save කරලා පස්සේ ඔයාලට දැක් ගන්න පුළුවන් ටික වෙලාවක් ගියාට පස්සේ මෙතන ෆොටෝ එක change වෙනවා. ඔය දැක් ගන්න නැති. ෆොටෝ එක change වෙනවා. ඉතින් ඒක තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕන තිබ්බේ. තාම නම් මාව කවුරුත් follow කරන්නේ නැහැ. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. පොඩි දෙයක් මතක් කරන්න යන්න කලින් තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. එහෙම වුණොත් මම දාන මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙනව ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. තවත් මෙවන් දවසකින් හම්බෙමු. Thank you very much.